බෙල්ජියමේ මිචල්කර්ක් නම් මිර්ල තීරයේදී අතිවිශාල වැලිකැටයම් ප්‍රදර්ශනයක් පසුගියදා පැවැත්වුණා. රටවත් 12ක කලා ශිල්පීන් 26 දෙනෙක් මෙම ප්‍රදර්ශනයට සහභාගී වූ අතර එහිදී අතිවිශාල ඩයිනෝසරයන්ද කැටයම් කර තිබුණා. බලන්නකෝ මේවා වැලිකැටයම් කියා කියන්නටවත් පුළුවන්ද? ඒ තරම් ඔවුන්ගේ නිර්මාණ බොහෝ විස්මය ජනක වගේම සිත් ගැද ගන්නා සුළු වෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම දැනුම සොයා යන ගමනේ ගමන් සංගයක වන්නට අපේ channel එක subscribe කරලා අප සමග එකතු වන්න කියලා අපි හැමෝටම ආරාධනා කරනවා. ඔබට සුබ දවසක් වේවා.